ප්‍රබල ප්‍රතිඔක්සිකාරකයක් කියලා මම කියවනේ. රෝග පිළිකා ඉනි වර්ගයේ දියවැඩියා තත්ත්වයක් තියෙන කෙනෙක් සමහේ ඇති වෙන දද කුෂ්ඨ වගේ දේවල්. විශේෂම දේ තමයි ඔස්ටියෝආතරයිටිස් වගේ රෝග තත්ත්වයන් වෙනවා. කොහොමද ඔයාලා හැමෝම සුපුරුදු විදියටම ගොඩාක් හොඳින් ඇති කියලා විශ්වාස කරනවා. ඉතින් අද ඔන්න ඔයාලත් එක්ක කතා කරන්න ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ රෝස් හිප්ස් ගැන. රෝස උකුල් ගැන. දැන් මේක පෙන්නුවම ඒත් ඔයාලට මේ මොනවද කියලා හිතේ. ඔයාලා සමහර විට අහලා ඇති රෝස් හිප්ස් කියලා. ඒ වුණාට මොනවද කියලා හරියට දැකලා නැති අය ඇති. ඇත්තටම මේව මොනවද මේවයින් වෙන්නේ? අපේ ශරීරයට කොයිතරම් මේ දේවල් වැදගත්ද කියන එක ඔයාලා දන්නේ නැති වෙන්න පුළුවන්. සමහර විට ඒ ගැන පොඩි හරි දෙයක් දන්න කෙනෙක් ඉන්නවා වෙන්නත් පුළුවන් මේ වීඩියෝ එක බලන. ඉතින් ඔන්න අද ඔයාලට කියන්න යන්නේ මම මේ රෝස් හිප්ස් වල ගුණ අහුවම ඒකේ වෙන දේවල් ගැන අහුවම ඇත්තටම කොයිතරම් ප්‍රයෝජනවත්ද කියලා හිතා ගන්නත් බැරිද. ඒ නිසා තමයි ඔන්න අද ඔයගලන්ට රෝස් හිප්ස් අරන් ඇවිල්ලා තියෙන්නේ මේ විදිහට. මේකේ තියෙන ප්‍රයෝජන මේ කොයිතරම් වැදගත්ද, ඔයාලට මොන විදිහටද මේවා මිලදී ගන්න තියෙන්නේ, මේ හැම දෙයක්ම මේ ප්‍රොඩක්ට්ස් හැමදේම ගැන මම අද කියනවා. ඒ නිසා හරි. අපි දැන් යමු වීඩියෝ එකට. මොනවද මම අද කතා කරන්නේ? රෝස උකුල්. මේ විදිහට තමයි තියෙන්නේ. මම ඔයාලට මෙන්න මේ විදිහට කපලත් ඔයාලට පේනවා ඇති. පොඩියට නිකන් ඇට වගේ තියෙනවා. මේ මම දැන් දෙකට මැද්දෙන් පළලා තියෙන්නේ. දාන වශයෙන්ම ඔයාලට මේ රෝස් හිප්ස් මිලදී ගන්න, ඒ කියන්නේ ඔයාලගේ ශරීරයට ලබා ගන්න පුළුවන් විදි ක්‍රම කිහිපයක් තියෙනවා. එතනින් පළවෙනි දේ තමයි ෆුඩ් සප්ලිමන්ට් එකක් විදිහට. ඒ වගේම ටී එකක් විදිහට ඔයාලට ලබා ගන්න පුළුවන්. ඊට අමතරව ගොඩක්ම ප්‍රසිද්ධ දේ තමයි ෆේෂල් ඔයිල් එකක් විදිහට මේ රෝස් හිප් කියන එක ගොඩක් ප්‍රසිද්ධයි. ඒ වගේම මේකෙන් ලැබෙන ප්‍රයෝජන ගැන ඇත්තටම කියනවා නම් හිතා ගන්නත් බැරි තරම් ලොකු ප්‍රයෝජන ගොඩක් අපිට ලබා ගන්න පුළුවන්. ඒ නිසා මම මේ එකින් එකට කියන්නම් ඔයාලට කොහොමද මේ දේවල් අපිට ස්කින් එකට, ඒ වගේම හෙයා එකට, ඊළඟට අපේ ශරීර අභ්‍යන්තරයට ලැබෙන පෝෂණය මොනවද කියලා මේ හැම දෙයකින්ම රෝස් හිප් එහෙම නැත්නම් රෝස උකුල් කියලා කියන්නේ ප්‍රබල ප්‍රතික්ෂේපකාරකයක්. ඒ වගේම විශේෂයෙන්ම විටමින් C බහුල දෙයක්. අපි ගොඩක් වෙලාවට දන්නේ මේ එළවලු පළතුරු වර්ග නෙමේ විටමින් C බහුලයි කියලා. ඒ වගේම ඊට වඩා ගොඩාක් හොඳට විටමින් C අන්තර්ගත වෙලා තියෙන දෙයක් තමයි මේ රෝස උකුල්. එහෙම නැත්නම් රෝස් හිප් කියලා කියන්නේ. ඒක නිසා තමයි අර මං කිව්ව විදිහට ෆුඩ් සප්ලිමන්ට් මේ විදිහට ගොඩක් දේවල් වල අන්තර්ගත වෙලා තියෙන්නේ. මම වෙන වෙනම ඔයාලට කියන්නම් මේ ෆුඩ් සප්ලිමන්ට් විදිහට අරගන්නකොට තියෙන ප්‍රයෝජන. එහෙම නැත්නම් තේ, ඊට අමතරව ඔයාට ෆේෂල් ඔයිල් එකක් විදිහට ලබා ගන්නකොට තියෙන ප්‍රයෝජන මේ මොනවද කියලා මම විශේෂයෙන් කියන්නම්. සමට ඒ වගේම හිස කෙස් වලට මේ හැම දෙයකටම තියෙන ප්‍රයෝජන වෙන වෙනම කියන්නම්. මම හිතනවා එතකොට ගොඩක් පැහැදිලි වෙයි කියලා. එහෙම තමයි ඔයාගේ ශරීරයේ ආසාදන වලින් ආරක්ෂා කරන ලිම්ෆොසයිට් කියන සුදු රුධිරාණුව නිෂ්පාදනය කිරීම උත්තේජනය කරන්න පුළුවන් ලොකු හැකියාවක් ලබා දෙන දෙයක් තමයි මේ රෝස් හිප් කියලා කියන්නේ. මොකද ප්‍රබල ප්‍රතික්ෂේපකාරකයක් හින්දා. ඒක නිසාම සමය ආසාදන ඇතිවීම වළක්වගෙන ඔයාගේ සමයට, ඒ කියන්නේ සමහරවිට ඔය අපි දකිනවනේ එක ඇලර්ජික්ස් ඒ වගේ වෙලා තියෙන අය, අන්න එහෙම අයට ලොකු උදව්වක් ලබා දෙන්න පුළුවන් දෙයක් තමයි මේ අන්තර්ගතයන්. ඔයාලට කිව්වනේ රෝස් හිප් තේ එහෙම නැත්නම් ෆුඩ් සප්ලිමන්ට් එක ගොඩක් හොඳයි කියලා මේ හෘද රෝග තියෙන කෙනෙක්ට, ඒ කියන්නේ හෘද රෝග වලින් වළකින්න, ඒ හෘද රෝග ඇතිවීම වළක්වා ගන්න. ඒක නිසා මේ වෙනකොට සමීක්ෂණ වලින් හොයාගෙන තියෙනවා විටමින් C දිනකට අවම වශයෙන් මිලිග්‍රෑම් 500ක්වත් ලබා ගන්න කෙනෙක්ගේ LDL කොලෙස්ටරෝල් එක. LDL කොලෙස්ටරෝල් එක කියන්නේ නරක කොලෙස්ටරෝල්, බෑඩ් කොලෙස්ටරෝල් කියලා අපි හඳුන්වන්නේ. ඒ කොලෙස්ටරෝල් මට්ටම ඊටාම අඩු මට්ටමක තියෙන්නේ කියලා මේ වෙනකොට හොයාගෙන තියෙනවා. ඒ කියන්නේ ගොඩාක් හොඳ උදව්වක් කියන එක මේ කොලෙස්ටරෝල් මට්ටම උනත් පාලනය කරගන්න. ඊට අමතරව මේ ප්‍රමාණවත් විදිහට විටමින් C ශරීරයට ලබා ගන්න අයට හෘද රෝග වලින් මිය යාමේ ප්‍රතිශතයත් බොහෝ දුරට අඩුයි කියලා මේ වෙනකොට සමීක්ෂණ වලින් හොයාගෙන තියෙනවා. ඒ වගේම තමයි රුධිර පීඩනය. එහෙම නැත්නම් අපි බ්ලඩ් ප්‍රෙෂර් කියලා හඳුන්වන්නේ. ඒකත් පාලනය කිරීමේ හැකියාවක් මේ රෝස් හිප් වලට තියෙනවා කියලා හොයාගෙන තියෙනවා.
එහෙම තව වැදගත් දෙයක් තමයි මේ රෝස් හිප් වලින් ශරීරයේ බර අඩු කිරීමටත් ලොකු උදව්වක් දෙනවා කියන එක. ඒකට හේතුව තමයි මේදේ දහනය කරන්න එහෙම නැත්නම් ශරීරයේ මෙටබොලිසම් එක අප් කරන්න ලොකු උදව්වක් ලබා දෙනවා කියලා මෙන්න මේකේ තියෙන ටිලිරොසයිඩ් කියන ප්‍රතිඔක්සිකාරකය මේ රෝස් උක්කුලේ අන්තර්ගත වෙලා තියෙන මේ ටිලිරොසයිඩ් කියන ප්‍රතිඔක්සිකාරකය ලොකු උදව්වක් ලබා දෙනවා කියලා මේ මේදේ දහනය කරන්න. එහෙම දෙවෙනි වර්ගයේ දියවැඩියාව එහෙම නැත්නම් නිදන්ගත මේ වගේ රෝග තත්ත්වයක් තියෙනවා නම් ඒ දේෙන් අත්මි දෙන්නත් ඒ දේ පාලනය කරගන්නත් මේ රෝස් හිප් කියන එක ලොකු උදව්වක් ලබා දෙන දෙයක්. ඊට අමතරව විශේෂම දේ තමයි ඔස්ටියෝආතරයිටිස් වගේ රෝග තත්ත්වයකින් පෙළෙන කෙනෙක්ට දණහිස් කැක්කුම් එහෙම නැත්නම් උකුලේ වගේ තියෙන ඒ කැක්කුම් අඩු කරගන්න ඒ වේදනාව අඩු කරගන්න ලොකු උදව්වක් ලබා දෙනවා කියලා. ඒ නිසා මේක ගොඩාක් ප්‍රසිද්ධයි මේ සප්ලිමන්ට් එකක් විදිහට ලබා ගන්න ගොඩ දෙනෙක් අතර මෙන්න මේ රෝගී තත්ත්වයෙන් ඒ කියන්නේ ඇති වෙන වේදනාව සමනය කරගන්න. අපි දැන් බලමු රෝස් හිප් ඔයිල් එකක් විදිහට ඔයා ස්කින් එකට ආලේප කිරීමෙන් ඔයාට ලැබෙන වාසි මොනවද කියන එක. පළවෙනි දේ තමයි ඔයාට නිරෝගී සමක් එහෙම නැත්නම් හොඳ හෙල්ති ස්කින් එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම wrinkles වගේ ඔයාගේ ස්කින් එකේ තියෙන කෙනෙක් නම් ඒ හැම දෙයකටමත් ගොඩාක් හොඳ දෙයක් තමයි මේ facial oil එක. acne තියෙන අයට ඒ වගේම scars තියෙනවා නම් ස්කින් එකේ ඒ වගේම විශේෂයෙන්ම stretch marks තියෙන කෙනෙක්ට ගොඩාක් හොඳ දෙයක් තමයි ඔන්න මේ rose hip oil කියලා කියන්නේ. ඒ වගේම dark spots එහෙම නැත්නම් age කියන්නේ වයසට යාමෙන් එන ස්පොට්ස් තියෙනවානේ. ඒ වගේ දේවල් නැති කරන්නත් ලොකු උදව්වක් ලබා දෙනවා. ස්කින් එක බ්‍රයිටන් කරන්න හොඳ ලයිටන් ගතියකට ස්කින් එකට ලබා දෙන්නත් ලොකු උදව්වක් ලබා දෙන දෙයක්. මේ සමහේ ඇති වෙන දද කුෂ්ඨ වගේ දේවල් ගොඩක් වෙලාවට අත්වල එහෙම නැත්නම් සමහරවිට බෙල්ලේ මූණෙත් සුළු වශයෙන් තියන අය ඉන්නවා. වැඩි හරියම මේ අත්වල වගේ තමයි ගොඩක්ම දකින්න ලැබෙන්නේ. දැන් ගොඩාක් හොඳ දෙයක් තමයි එහෙම කෙනෙක්ට මේ දේවල් ආලේප කරන එක ඒ දද කුෂ්ඨ වගේ තියෙන රෝගී තත්ත්වයන් වලින් මිදෙන්න. ඒක තමයි රොසේෂා කියන තත්ත්වය. ගොඩක් වෙලාවට කාන්තාවන් අතර තමයි මේක අපිට වැඩි හරියක්ම දකින්න ලැබෙන්නේ. මේ කම්මුල් ආශ්‍රිත ප්‍රදේශවල මේ විදිහට නිකන් රෝස පාටට තියෙන අය අපි දැකලා තියෙනවා. අන්න එහෙම තියෙන කෙනෙක්ටත් ගොඩාක් හොඳ දෙයක් තමයි මේ facial oil එකක් විදිහට ආලේප කරනවා නම් මේ rose hip facial oil. තමයි අපි දන්නවනේ අපේ ශරීරයේ තියෙන කොලජන් නිෂ්පාදනය අපිට ගොඩාක් වැදගත් කියලා. අපේ ශරීරයේ ඉලාස්ටිසිටි එක එහෙම නැත්නම් ප්‍රත්‍යස්ථතාවය තබා ගන්න කොලජන් කියලා කියන්නේ ශරීරයේ වැඩි වශයෙන්ම තියෙන ප්‍රෝටීන් වර්ගයක්. මේ ප්‍රෝටීන් වර්ගය නිෂ්පාදනය වැඩි කරන්නත් ලොකු උදව්වක් ලබා දෙන දෙයක් තමයි මේ රෝස් හිප් කියලා කියන්නේ. ඒක නිසා අර ශරීරය කියන්නේ සම වියපත් වීම වයසට යනවත් එක්කම සමේ තියෙන වියපත් ගතිය නැති කරගන්නත් ගොඩක් ලොකු උදව්වක් ලබා දෙන දෙයක් තමයි මේ වගේ රෝස් හිප් පාවිච්චි කරන එක. එහෙම මේ කොලජන් නිෂ්පාදනය වැඩි කරන නිසාම හිරු රශ්මියෙන් අපේ සම ආරක්ෂා කරන්න ලොකු උදව්වක් ලබා දෙන දෙයක් තමයි ඔයාට මේ රෝස් හිප් කියලා කියන්නේ. අපි බලමු මේ රෝස් හිප් ඔයිල් ඔයා කොණ්ඩේට ආලේප කරොත් ඔයාට ලැබෙන ප්‍රයෝජන මොනවද කියලා. පළවෙනි ප්‍රයෝජනය තමයි ඔයාට ලබා ගන්න පුළුවන් ඔයාගේ කොණ්ඩේ ගොඩක් ඩැමේජ් වෙච්ච කෙනෙක් නම් අන්නේ ඩැමේජ් එක අවම කරගන්න ලොකු උදව්වක් ලබා දෙනවා. ඔයාගේ කොණ්ඩේට හිසකෙස් වලටත් හොඳ තෙතමනයක් ලබා දෙන්න පුළුවන් දෙයක් තමයි මේ රෝස් ඔයිල් ඔයා ඒ කියන්නේ රෝස් හිප් ඔයිල් ඔයා පාවිච්චි කරනවා නම්. මමත් ගොඩ දෙනෙක්ට තියෙනවානේ මේ සුදු පාටට කුඩු කුඩු වගේ ගැලවෙන එක. මෙතනදී අර හිස්සොරි කියන තත්ත්වයට වඩා වෙනස් විදියට මේ හිස් කබල වේලෙන අයට මේ දෙගොල්ලන්ටම හොඳ දෙයක් තමයි පාවිච්චි කරනවා නම් කොණ්ඩෙට මේ රෝස් හිප් ඔයිල් කියලා කියන්නේ. ඒකේම තව වැදගත් දෙයක් තමයි මේ රෝස් හිප් ඔයිල් එක පාවිච්චි කරනවා නියපොතු වල ටාලේප කරන්න. මේ නියපොතු අතරේ වේලෙනවා නම් මේවා කියන්නේ අර කියුටිකල් හරිය ටිකක් කියන්නේ හැම යන ඒ හරිය රෑෂ් එකක් මේ වගේ තියෙනවා නම් නියපොතු වලට පාවිච්චි කරන්නත් ගොඩක් හොඳ දෙයක් තමයි මේ රෝස් හිප් ඔයිල්. සමට ඒ වගේම හිසකෙස් වලට අමතරව නියපොතු වලටත් ඔයාලට ආලේප කරන්න පුළුවන්. රෝස් හිප් තේ ඔයාලට වෙළඳ පොලේ මිලදී ගන්න පුළුවන්. රෝස් හිප් කෙලින්ම තේ පැකට් විදියට ඔයාලට උණු වතුරට දාලා බොන්න. එහෙම නැත්නම් අර රෝස් හිප් ඔයා කෙලින්ම මේ රෝස් උකුල් ඔයා ගෙදරින් හොයා ගන්නවා නම් කොහොමද පාවිච්චි කරන්නේ
ඕනේ කියන එකත් මම පොඩ්ඩක් මතක් කරන්නම්. ඔයා මෙහෙම පාවිච්චි කරනවා නම් විශේෂයෙන් මතක තියාගන්න ඕනේ. මොකද අපි රෝස ගස් වලට දන්නවනේ එක එක බෙහෙත් වර්ග දානවා කියලා. ඒ කියන්නේ පලිබෝධනාශක වගේ දේවල්. ඒක නිසා එහෙම දේවල් අන්තර්ගත කරලා නැති එහෙම දේවල් ස්ප්‍රේ කරලා නැති ශාක වලින් ලබා ගන්න ඕනේ. කොහොම කරත් ගොඩාක් හොඳට පිරිසිදු කරලා තමයි ඔයා ඒ කියන්නේ අපි දැන් ශරීරයට පානයක් විදියට ලබා ගන්නවා නම් පිරිසිදුව හොඳට කියන්නේ විෂ නැතිව තියෙන්න ඕනේ. ඒකට පිරිසිදු කරලා මේ කෑලි මේ නිකන් රොන් අර නිකන් රොඩු වගේ තියෙනවා. ඒ හැමදේම ඉවත් කරලා පිරිසිදු කරලා අරගන්න ඕනේ. ඒ පිරිසිදු කරාට පස්සේ මේක දෙකට මැද්දෙන් පළලා ග්‍රෑම් දෙකමාරත් හරි සාමාන්‍යයෙන් පොඩි රෝස් හිප් නම් 10ක් විතර ප්‍රමාණයක් අපි හිතමුකෝ. ඒ වගේ ප්‍රමාණයක් අරගෙන මිලිලීටර් 150ක වගේ ජලයේ හොඳට රත් කරගත්ත ජලයේ විනාඩි 10ක් 15ක් අතර තම්බලා ඔයාට ඒ දේවල් පෙරලා අයින් කරලා පිරිසිදුව පානය කරන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්නත් එක්ක ඔන්න හදලා තියෙනවා මගේ ගෙදරම රෝස් හිප් වලින් මේ විදිහට ඔයාලට ටී එක පෙන්නන්න. මේ තියෙන්නේ ටී බෑග් වලින් හදපු එක නෙවෙයි. මේ තියෙන්නේ ඔරිජිනල් රෝස් හිප් වලින්ම හදපු ටී එක. ඔයාලට මේක ෆ්ලේවර් කරගන්න මී පැණි වගේ දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ටිකක් තව රස වැඩි වෙන හින්දා වැදගත් දේ තමයි ගර්භණී මව්වරු ඒ වගේම කිරි දෙන මව්වරු නම් අනිවාර්යයෙන්ම වෛද්‍ය උපදෙස් මත තමයි මේ වගේ දෙයක් ලබා ගන්න ඕනේ. අනිත් අය වුණත් මේ වගේ පෝෂණ අතිරේකයක් හෝ ලබා ගන්නවා නම් වෛද්‍ය උපදෙස් ලබා ගන්නවා නම් වැඩි හරියක්ම හොඳයි. තමයි මේ රෝස් හිප් තේ අපිට ලොකු උදව්වක් ලබා දෙනවා. මලවත්දේ වගේ තියෙන කෙනෙක් නම් ඒ මලවත්දේ තත්ත්වයෙන් මිදෙන්නත් ඒ වගේම මේ රෝස් හිප් වල යකඩ ගොඩාක් ඒ කියන්නේ අන්තර්ගත වෙලා තියෙනවා අයන්. ඒකින්දම ඔසප් වීමේදී ඇතිවෙන යකඩ වුණතාවය මගහරව ගන්න මේ අපිට රෝස් හිප් තේ පාවිච්චි කරලා රෝස් හිප් තේ පානයක් විදිහට ලබා ගත්තොත් ඒ ඇති වෙන යකඩ වුණතාවය මගහරව ගන්නත් ලොකු උදව්වක් ලබා දෙනවා. රෝස් හිප් එහෙම නැත්නම් රෝස උකුල් රෝස කණීනා මේ හැම නමකින්ම හඳුන්වන මේ දේවල් ගැන දැනගන්න කොයිතරම් ප්‍රයෝජනවත් දෙයක්ද කියලා අපි නොහිතුවට ඔයාලට ගෙවත් ඒ වුණත් මේ රෝස මල් වල ඔයාලා දැකලා ඇති මේ විදිහට තියෙනවා. මම හිතන්නේ අදින් පස්සේ නම් මේ දේවල් දැක්කන් පස්සේ විසික් කරන එක නෑ. ඔයාලට මේ විදිහට අමුවෙම තියෙන්න ඕනේ නෑ. ඔයාලට පුළුවන් තියෙන කාලෙට මේ දේවල් වේලලත් තියාගන්න. මේ දැන් මේ මල හැදෙන්නේ මෙතනින් උඩනේ. ඔයාලට මේ විදිහට රෝස් හිප් එක අරගෙන අරන් වේලලා අරන් තියාගන්න පුළුවන්. තේ වගේ පස්සේ බොන්න. එතකොට තියෙන කාලෙට. ඉතින් ඒ නිසා මම හිතනවා ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඔයාගේ අදහස මොනවද කියලා පහලින් කමෙන්ට් කරන්න. ඔයා මේ දේවල් පාවිච්චි කරන කෙනෙක් නම් ෆේෂල් ඔයිල් හරි ෆුඩ් සප්ලිමන්ට් එකක් විදියට හරි ඔයා පාවිච්චි කරන කෙනෙක් නම් මේ වගේ රෝගී තත්ත්වය හෝ මොන හරිම හේතුවකට ඔයා පාවිච්චි කරන කෙනෙක් නම් මම හිතන්නේ තවත් ඒ වගේ තියෙන කෙනෙක්ට දැනගන්න ලොකු උදව්වක් වෙයි. මොකද මමත් නොදන්න තව කරුණු ඔයාලා දැනගන්න ඉන්නව වෙන්න පුළුවන්. එහෙම කෙනෙක් නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. එතකොට අපි හැමෝටම අපේ අදහස් බෙදා ගන්න පුළුවන්. එහෙනම් මේ වගේම ලස්සන වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු. ගිහිල්ලා නම් ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. Bye.